මේ පවතින තත්ත්වෙත් එක්ක ඔයාගේ මේකප් එක දාගන්න කොහාට ගැටලුවක් වෙලාද? අන්න ඒ නිසායි අපි ප්‍රෝ මේකප් ඇකඩමි ආයතනයේ අපේ ඔන්ලයින් මේකප් පාඨමාලාව ඔයාලට හඳුන්වලා දෙන්නේ. ඉතින් අපි අවුරුදු 5ක කාලයක් අපේ ප්‍රායෝගික පුහුණු පාඨමාලා පැවැත්වුවත් මේ අවස්ථාවේදී අපේ ඔන්ලයින් පාඨමාලාව ඔයාලට වඩාත් උචිත වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ගොඩක් අයට දෙන ප්‍රශ්නයක් තමයි මේ ඔන්ලයින් මේකප් පාඨමාලාවන් සාර්ථකයිද කියන එක. මොකද YouTube වල වීඩියෝ ටියුටෝරියල්ස් තියෙනවා. එතකොට සෝෂල් මීඩියාස් වලත් ගොඩක් මේකප් ටියුටෝරියල්ස් තියෙනවා. ඉතින් මේ ටියුටෝරියල්ස් උයි මේකප් ඔන්ලයින් පාඨමාලාවයි අතර වෙනස මොකක්ද කියන එක ඇත්තටම ගොඩක් අයට අයිඩියා එකක් නැහැ. ඉතින් ඇත්තටම කෙටියෙන්ම කිව්වොත් අපේ ඔන්ලයින් මේකප් පාඨමාලාව එකම පොදු වීඩියෝ එකක් දිහා බලාගෙන ඉඳලා මේකප් කරන්න උගන්වන පාඨමාලාවක් නෙමෙයි. සාමාන්‍යයෙන් අපි කෙනෙක් මේකප් කරනකොට එයාගේ මූණේ හැඩයට ගැලපෙන්න, ඒ වගේම ඇස්වල හැඩය, ලිප්වල හැඩය, එතකොට හමේ ස්වභාවය මේ හැමදේම ඒ විතරක් නෙමෙයි බඩු ටික, ඒ කියන්නේ ප්‍රොඩක්ට්ස් ටික අපි තෝරගන්නකොට ඔයාගේ බජට් එකට ගැලපෙන විදිහට තෝරගන්නේ කොහොමද කියන එක ඔයාව පෞද්ගලිකවම සම්බන්ධ කරගනිමින් තමයි මේ පාඨමාලාව අපි කරන්නේ. දැන් මම ඔයාලට පැහැදිලි කරන්න යන්නේ අපේ ඔන්ලයින් පාඨමාලාවේ අන්තර්ගතය ගැන. ඉතින් අපේ පළවෙනි ලෙසන් එක වෙන්නේ ස්කින් කෙයාර්. සාමාන්‍යයෙන් හෙල්දි ස්කින් එකක් තියෙන එක මේකප් එකක් කරද්දි ගොඩක් වැදගත් වෙනවා. අපි දෛනිකව කරන්න ඕනි දේවල් මොනවාද ස්කින් එක වෙනුවෙන්? ඒ වගේම අපි සතියකට දවසක් නම් කරන්න ඕනි දේවල් මොනවාද? හරි විදිහට ස්කින් එක මේන්ටේන් කරන්නේ කොහොමද කියන එක අපි පළවෙනි ලෙසන් එකේදී ආව දැනුවත් කරනවා. ඒ වගේම තමයි අපේ දෙවෙනි ලෙසන් එක වෙන්නේ ප්‍රොඩක්ට් නොලෙජ් එක. ගොඩක් කාන්තාවන්ට තියෙන ප්‍රශ්නයක් තමයි මේ මේකප් ප්‍රොඩක්ට්ස් හොරගන්නේ කොහොමද කියන එක. මොකද සමහරලාට අපි ඔන්ලයින් දැකලා මේකප් ප්‍රොඩක්ට්ස් ගන්නවා. ඒ වගේම අපි කඩේකට ගිහිල්ලා සමහරලාට ගන්න ප්‍රොඩක්ට්ස් එනවා. අපි ඒව ඇප්ලයි කරද්දී අපිට තේරෙනවා සමහරලාට ඒව අපිට ගැලපෙන්නේ නැහැ කියන එක. ඉතින් ඇත්තටම ප්‍රොඩක්ට් එකක් තෝරගන්නකොට අපි බලන්න ඕනේ දේවල් ගොඩක් තියෙනවා. සමහරලාට ස්කින් කලර් එක මැච් කරන්න වෙනවා. ඒ වගේම තමන්ගේ හැමේ ස්වභාවය ගැන සැලකිලිමත් වෙන්න වෙනවා. සමහරලාට ඒ වර්ණ දැන් අපි ලිප්ස්ටික් එකක් ගැන කතා කරොත් ලිප්ස්ටික් එකක් වුණත් අපේ හැමේ වර්ණයට ගැලපෙන්නේ නැතුව පාවිච්චි කරොත් ඒකේ අපිට ලස්සනට පේන්නේ නැහැ. ඉතින් ඒ හින්දා ප්‍රොඩක්ට්ස් හොරගන්නකොට ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ. අපේ මුදල් අහක යන්නේ නැති වෙන විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් මට්ටමේ මේකප් ප්‍රොඩක්ට්ස් හොරගන්න. ඉතින් මේකප් ප්‍රොඩක්ට්ස් හොරගන්න එකේදී ඔයාගේ බජට් එකට ගැලපෙන්න ඔයාගේ ප්‍රොඩක්ට්ස් ටික තෝරගන්නේ කොහොමද කියන එකත් අපි කියලා දෙනවා. ඒ වගේම තමයි මේකප් එකකදී වැදගත් වෙන අනිත් දේ තමයි මේකප් ටූල්ස්. ඒ කියන්නේ බ්‍රෂ් සෙට්ස්. සාමාන්‍යයෙන් බ්‍රෂ් සෙට් එකක් තෝරගන්න එකත් මේකප් එකකදී ගොඩාක් වැදගත් වෙනවා. ඉතින් මේ බ්‍රෂ් සෙට් එක වගේම මේකප් කරද්දී ඔයාලට තව අවශ්‍ය වෙන දේවල් මොනවද මේ හැමදේම මේ ලෙසන් එකේදී අපි ඔයාව දැනුවත් කරනවා. අපි ඊළඟට බලමු අපේ ප්‍රැක්ටිකල් සෙෂන් එක කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේකප් කිට් එක රෙඩි වුණාට පස්සේ, කියන්නේ ඔයා මේකප් ප්‍රොඩක්ට්ස් ටික කලෙක්ට් කරගත්තට පස්සේ අපිව සම්බන්ධ කරගෙන වෙලාවක් වෙන් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි ඔයා ප්‍රැක්ටිකල් කරන එක මොනිටර් කරනවා. එතනදී ඔයාගේ මේකප් එකේදී වෙන්න පුළුවන් සියලුම වැරදි අපි ඔයාට කියලා දෙනවා. ඒ වගේම මේවා කොහොමද හරි විදිහට නිවැරදි කරගන්නේ කියන එකත් අපි ඔයාව දැනුවත් කරනවා. ඉතින් ඔයාට තවදුරටත් පුහුණු වීම කටයුතු කරන්න අවශ්‍යයි කියලා හිතනවා නම් අපේ ආයතනයට කතා කරලා ඔයාට වෙලාවක් වෙනම වෙන් කරගෙන ඔයාගේ පුහුණු වීම කටයුතු නොමිලේම කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් කෙනෙකුට හිතන්න පුළුවන් මේ පාඨමාලාව ඕනම වයසක කෙනෙකුට කරන්න පුළුවන්ද කියන එක. ඇත්තටම ඔව්. මොකද අපි මේ පාඨමාලාවේ පෙර පුහුණුවක් තිබුණත් නැතත් ඔයාලව පෞද්ගලිකවම එක එක්කෙනා වෙනම සම්බන්ධ කරගන්න නිසා වයස් පරතරයේ ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. මොකද එක්කෙනාගෙන් එක්කෙනාට එයාගේ ස්කින් එකේ ස්වභාවය අනුව, ස්කින් කලර් එක අනුව අපි වෙනම කියලා දෙන හින්දා මෙතනදී වයස් පරතරයේ පොඩ්ඩක්වත් ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා ඕනම වයස් පරතරයක එක්කෙනෙකුට මේ පාඨමාලාවට සහභාගී වෙන්න පුළුවන්.
අපි බලමු මේ පාඨමාලාව කරනකින් ඔබට ලැබෙන වාසි මොනවාද කියන එක. කෙටියෙන්ම කිව්වොත් පළවෙනිම එක තමයි ආරක්ෂාව. අපේ හැම රැකගැනීමේ හැකියාව. එතකොට ඊළඟ එක තමයි කොහොමද හැමදාම ලස්සනට ඉන්නේ. අනිත් එක තමයි අපේ කාලය සහ මුදල් ඉදිරි කර ගැනීම. ඉතින් අපි ආරක්ෂාව ගැන කතා කරනකොට මේ අවස්ථාවේදී අපේ මේකප් අඩු අපිම විතරක් පාවිච්චි කරන එකේ ලොකු අවශ්‍යතාවයක් තියෙනවා. මොකද අපි මේකප් ප්‍රොඩක්ට්ස් හැම එකක්ම ඇප්ලයි කරන්නේ කොහෙද? අපේ ෆේස් එකේ. අපේ ඇස් වල, අපේ ෆේස් එකේ, එතකොට අපේ ලිප්ස් වල. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් ආරක්ෂාකාරීව පාවිච්චි කරන එක අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් ඔයා හරි විදිහට මේ මේකප් ප්‍රොඩක්ට්ස් අසුරලා කොහොමද ඔයාගේ මේකප් ප්‍රොඩක්ට්ස් ටික හරි විදිහට පිරිසිදු කරන්න කියන එක දන්නවා නම් මේ දේවල් ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඉතින් අනිත් එක තමයි හැම රැක ගැනීම. අපි පාඨමාලාව ඇතුළතදී ඔයාව දැනුවත් කරනවා කොහොමද වාගේ හැම රැක ගන්න කරන්න පුළුවන් දේවල්. ඊට අමතරව අපි කියලා දෙනවා කොහොමද මේකප් ප්‍රොඩක්ට්ස් තෝරගන්නකොට ඔයාගේ හැමට ගැලපෙන විදිහට ප්‍රොඩක්ට්ස් තෝරගන්න. මොකද සමහර මේකප් ප්‍රොඩක්ට්ස් තියෙනවා ඒවැ අපේ හැමට හානි කර දේවල් අඩංගු වෙනවා. ඉතින් මේවා තෝරගන්නේ කොහොමද මේවා මොනවද කියන එක අපි මේ පාඨමාලාවේදී කියලා දෙනවා. සමහර වෙලාවට අපි ප්‍රොඩක්ට්ස් තෝරගන්න ගියාම ගොඩක් වෙලාවට වෙළඳපොලේදී රැවටීම් වලට අහු වෙනවා. ඉතින් ප්‍රොඩක්ට් එක තෝරගන්න එක හරියට ඉගෙන ගත්තොත් ඔයාට එහෙම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. අපි අනිත් දේ ගැන කතා කරොත් ඒ තමයි හැමදාම ලස්සනට ඉන්නේ කොහොමද? ඉතින් අපි මේකප් එකක් දැම්මහම කොහොමද මේ මේකප් එක අඩු වැඩි කරගන්නේ? දැන් සමහර වෙලාවට සමහර අය කියනවා ඔයාගේ මේකප් එක දවසකට හොඳයි එක දවසකට හරි නෑ කියලා. ඉතින් එතනදී තමන් හරියට මේක කරගන්න පුළුවන් නම් තමන්ට හැමදාම එකම විදිහට මේ මේකප් එක කරගන්න හැකියාව ලැබෙනවා. අනිත් එක තමයි මේකප් එක ඔයා සමහරලාට ඔෆිස් මේකප් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා පාටි මේකප් එකක් වෙන්න පුළුවන්. ඔයාට බය නැතුව ඔයා කැමති විදිහට ඔයාට මේකප් එක කරගන්න හැකියාව ලැබෙනවා. ඉතින් අපි මුදල් පරිස්සම් කරගන්නේ කොහොමද කියලා කතා කරොත් දැන් මේකප් ප්‍රොඩක්ට්ස් ගන්න යම් මුදලක් ඔයාට වියදම් වුණත් සමහර මේකප් ප්‍රොඩක්ට්ස් තියෙනවා එක බ්‍රෑන්ඩ් එක අනුව වෙනස් වෙනවා. මේකප් ප්‍රොඩක්ට්ස් අවුරුදු 2ක වගේ කාලයක් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාගේ කාලය. දැන් සාමාන්‍යයෙන් අපි මේකප් එකක් දාගන්න යන වෙලාවත් එක්ක බලුවොත් සමහරවිට අපි තැනකට ගිහිල්ලා කරගන්නකොට අපිට කාලය වැය වෙනවා. දැන් ඔයාට මේක ගෙදර ඉඳන්ම කරගන්න පුළුවන් නම් ඔයාගේ කාලය ඔයාට පරිස්සම් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට හිතෙන ඕනම අවස්ථාවක ඔයාගේ අවශ්‍යතාවය අනුව ඔයා කැමති විදිහට ඔයාගේ මේකප් එක ඔයාට කරගන්න පුළුවන්. මේකප් කියලා කියන්නේ කාන්තාවකගේ ජීවිතේ අත්‍යවශ්‍යම දෙයක්. ඉතින් මේකප් කරන එක හරියට ඉගෙන ගන්නවා කියලා කියන්නේ ඔයා මුළු ජීවිත කාලෙටම කරන හොඳ ආයෝජනයක්. ඔබට හිතෙනවා නම් අපේ පාඨමාලාව හදාරන්න ඕනේ කියලා තිරේ දෙසන අංකයට කෝල් එකක් දෙන්න. එහෙම නැත්නම් අපේ වෙබ් අඩවියට ගිහිල්ලා විස්තර දීම විතරක් ප්‍රමාණවත් වෙනවා.